Hi friends, කොහොමද ඔයාලට? ඉතින් ලක්ෂණ YT මගේ YouTube channel එකෙන් අරන් එන පළවෙනි වීඩියෝ එක මේක. ඉතින් මම මේ වෙනකන් කිසිම social media එකක කිසිම වීඩියෝ එකක් දාලා නෑ. ඉතින් මටත් හිතුණා channel එකක් හදාගෙන ගේමක් ගහන්න ඕනේ කියලා. ඒක නිසා තමයි මේ විදිහට YouTube channel එකක් හදාගෙන Free Fire game එකට එන්න තියෙන සුපිරිම upcoming event ගැන වීඩියෝස් දාන්න හිතුවේ. ඉතින් මේ වීඩියෝ එකේ වැරදි අඩුපාඩු ගොඩක් තියෙන්න පුළුවන්. මට ඒ දේවල් හදාගන්න ඔයාලගේ support එක ගොඩක් වටිනවා. ඒ නිසා පල්ලෙහා comment section එකේ ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. අපි ඉස්සරහට සුපිරි ගේමක් ගහමු. ඉතින් channel එක අලුත් මචං. ඉතින් channel එකට support එකක් දෙන්න subscribe කරලා, ඒ වගේම subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එකත් all press කරලා තියාගන්න. මොකද මේ වගේ සුපිරිම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ, අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Free Fire game එකට ආපු නවවෙනි ඇනිවර්සරි ඉවෙන්ට් එකත් එක්ක අපේ සර්වර් එකට එන්න තියෙන තවත් සුපිරිම ඉවෙන්ට් සෙට් එකක්ම ගැන. ඉතින් ඔයාලා දන්නවා දැනටමත් Magic Cube Store එක අපේ සර්වර් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් Magic Cube Store එකේ ගොඩක් දේවල් තියෙනවා යාළුවනේ Magic Cube වලට එක්ස්චේන්ජ් කරගන්න. ඉතින් ගොඩක් යාළුවන්ට තියෙන එකම ප්‍රශ්නේ තමයි මේ Magic Cube Store එකේ තියෙන දේවල් ගන්න Magic Cube නැති එක සහ Magic Cube Fragment හොයාගන්න විදියක් නෑ. මොකද දැන් ඉස්සර වගේ නෙමෙයි ගේම් එක දැන් ගොඩක් වෙනස් වෙලා තියෙන්නේ. ඉස්සර නම් ගේම් එකේ Magic Cube Fragment අපිට ඕන තරම් හොයාගන්න පුළුවන්කම තිබ්බ. හැබැයි දැන් එහෙම බෑ යාළුවනේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අපේ සර්වර් එකට එන්න තියෙන සුපිරිම Magic Cube Fragment event එකක් ගැන. ඉතින් මේ ඉවෙන්ට් එක ගැන හැම දෙයක්ම කතා කරනවා. මේ ඉවෙන්ට් එක එන්නේ කවද්ද? මේ ඉවෙන්ට් එක කරන්නේ කොහොමද? මේ හැම දෙයක්ම ගැන කතා කරනවා යාළුවනේ වීඩියෝ එකෙන්. මතක ඇතුව channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක all press කරලා තියාගන්න. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු මේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් නවවෙනි ඇනිවර්සරි එකත් එක්ක අපේ සර්වර් එකේ Magic Cube Store එකට දීලා තියෙන සුපිරිම අයිටම් සෙට් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ සුපිරිම ලොබි ඇනිමේෂන් එකක් දීලා තියෙනවා යාළුවනේ අපේ සර්වර් එකට. ඉතින් මේක ඔයාලට Magic Cube දෙකකට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ලොබි ඇනිමේෂන් එකක් නැති යාළුවන්ට නම් සුපිරියක් තමයි මේ ඇනිමේෂන් එක. ඉතින් ඔයාලට මේක මේ විදිහට Magic Cube වලට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම සුපිරිම මේල් ෆීමේල් බන්ඩල් සෙට් එකක්ම දීලා තියෙනවා යාළුවනේ මේ Magic Cube Store එකට. ඒ වගේම මෙන්න මේ විදිහේ සුපිරිම ඉමෝට් එකකුත් දීලා තියෙනවා යාළුවනේ. ඉතින් මේ ඉමෝට් එකත් ඔයාලට Magic Cube එකකට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් යාළුවනේ. මෙන්න මේ විදිහේ සුපිරිම බන්ඩල් සෙට් එකක් වගේම ඉමෝට් සෙට් එකක්ම දීලා තියෙනවා Magic Cube Store එකට සහ ලොබි ඇනිමේෂන් එකකුත් දීලා තියෙනවා. ඉතින් මේ දේවල් ඔයාලට Magic Cube වලට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් නවවෙනි ඇනිවර්සරි ඉවෙන්ට් කැලෙන්ඩර් එකේ මේ විදිහට මැජික් කියුබ් 100ක් දෙනවා කියලා තියෙනවා යාළුවනේ. ඉතින් මේ සුපිරිම මැජික් කියුබ් ෆ්‍රැග්මන්ට් ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන්නේ ඊළඟ මාසේ, ඒ කියන්නේ ජූලි 10 තමයි යාළුවනේ මෙන්න මේ සුපිරිම මැජික් කියුබ් ෆ්‍රැග්මන්ට් ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එනවා කියලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ සුපිරිම ඉවෙන්ට් එක නම් කරලා තියෙන්නේ මැජික් වීකෙන්ඩ් කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දවස ගානේ ඔයාලට ඉවෙන්ට් දෙනවා. ඉතින් මේ ඉවෙන්ට් කම්ප්ලීට් කරලා තමයි යාළුවනේ මේ මැජික් කියුබ් ෆ්‍රැග්මන්ට් එක්ස්චේන්ජ් කරගන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට BR match play කරලා ඒ වගේම ලොගින් වුණාමත් මේ මැජික් කියුබ් ෆ්‍රැග්මන්ට් ක්ලේම් කරගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම මේ ක්ලේම් කරගත්ත මැජික් කියුබ් ෆ්‍රැග්මන්ට් ඔයාලට මෙන්න මේ විදිහට මැජික් කියුබ් විදිහට එක්ස්චේන්ජ් කරගන්නත් පුළුවන් යාළුවනේ. ඉතින් ඔයාලට මේ විදිහට මැජික් කියුබ් ෆ්‍රැග්මන්ට් 100ක් දිනා ගන්න පුළුවන් යාළුවනේ. ඒ කියන්නේ ඔයාලට මැජික් කියුබ් එකක් ෆ්‍රී ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් සුපිරියක් තමයි. ඉතින් මෙන්න මේ සුපිරිම ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන්නේ ජූලි 10. ඒ කියන්නේ ඊළඟ මාසේ 10 වෙනිදා තමයි යාළුවනේ. ඉතින් සුපිරියක් මැජික් කියුබ් එකක් නැති යාළුවන්ට මේක සුපිරියක් තමයි යාළුවනේ. ඉතින් මැජික් කියුබ් එකක් දිනා ගන්න පුළුවන් සහ මැජික් කියුබ් එක දිනාගෙන ඔයාලට ඔයාලගේ කැමතිම බන්ඩල් එක වගේම ඉමෝට් එකක් ෆ්‍රී ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් සුපිරියක් තමයි. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ සුපිරිම මැජික් වීකෙන්ඩ් ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් යාළුවන්ට තේරෙන්න ඇති කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේ ඊළඟට එන්න තියෙන සුපිරිම අප්කමින් ඉවෙන්ට් එක එන්න තියෙන්නේ. ඉතින් මතක් කරනවා ආයෙත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති යාළුවෙක් ඉන්නවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් තවත් දවසක හම්බෙමු. එහෙනම් ගිහින් එන්න ඔයාලා හැමෝටම ජය වේවා.